ලොව වේගවත්ම මෝටර් රථයේ වේගය අත්විඳින්න ඔබ සූදානම්ද? අද අපි කතා කරන්න යන්නේ පැයට කිලෝමීටර් 490ක සීමාවක් පසු කරන්නට හැකියාව තිබුණු Bugatti Chiron 300 Plus ගැනයි. Bugatti Chiron Super Sport 300 Plus යනු මෝටර් රථයේ ඉතිහාසයේ නව පිටුවක් පෙරළූ අත්විඳිය හැකි හයිපර් කාර් එකක් වෙනවා. මෙය ලෝකයේ වේගවත්ම මෝටර් රථය ලෙස ප්‍රචලිත වන්නේ පැයට කිලෝමීටර් 300කටත් වඩා වේගයක් අත්විඳින්න හැකියාව තිබෙන ප්‍රථම නිෂ්පාදිත රථය ලෙසයි. මෙම රථය නිර්මාණය කර ඇත්තේ සාමාන්‍ය මෝටර් රථයකට ළඟා නොහැකි අතිශය ඉහළ වේගයන් සඳහාමය. මෙය සිලින්ඩර් 16කින් සමන්විත ලීටර් 8ක W16 එන්ජිමක් ඇත. එයට අශ්ව බල 1600ක දැවැන්ත ශක්තියක් නිපදවන්නට හැකියාව තිබෙනවා. 2019 වසරේදී මෙයට සැතපුම් 304ක්, ඒ කියන්නේ පැයට කිලෝමීටර් 490.48ක වාර්තාවක වේගයක් සනිටුහන් කරන්නට හැකියාව තිබෙනවා. එරෝඩයිනමික්ස් අතින් ගත්තොත් අධික වේගයකදී රථයේ ස්ථාවර බව ගැනීමට මෙයට හැකියාව තිබෙන අතර චිරෝන් රථයට වඩා සෙන්ටිමීටර් 25කින් දිගු කර ගැනීමට ලොං ටේල් ඩිසයින් එකක් තිබෙනවා. මේ රථය බාහිර පෙනුමෙන් ඉතාමත් ආකර්ෂණීය වන අතර එය සම්පූර්ණයෙන්ම පාහේ සැහැල්ලු කාබන් ෆයිබර් වලින් නිමවා ඇත. බුගාටි සමාගම සිය 110 වැනි සංවත්සරය සැමරීම වෙනුවෙන් මෙම සුවිශේෂී මාදිලිය ලොවට හඳුන්වා දුන් අතර මෙයින් නිෂ්පාදනය කර ඇත්තේ රථ 30ක් පමණ. වීඩියෝ එක නැරඹූ සැමට ස්තුතියි. ඉතින් අද අපි කතා කරේ Bugatti Chiron එක ගැනනේ. තවත් මාදිලි ගැන කතා කරන්න අවශ්‍ය නම් කමෙන්ට් එකක් දාලා තියන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. මේ වගේ තව යාළුවෝ ඔයගොල්ලෝ ඉන්නවා නම් ඒගොල්ලන්ට ෂෙයා කරන්න. Thank you.